හායි ඔන්න අද මම එකම වීඩියෝ එකෙන් රෙසිපි දෙකක් අරගෙන තමයි ආවේ. ඉතින් බර අඩු බබාලටයි බිසී අම්මලටයි මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් කෑම වර්ග දෙකටම ඕනේ ඒවා මේ වීඩියෝ එකේ තියෙනවා. ප්‍රධාන අමුද්‍රව්‍ය තමයි බඩේරිඟු ඇට. මේක මම පැය 8ක් විතර පෙඟෙන්න තියලා හොඳට හොදලා තමයි අරන් තියෙන්නේ. ඊළඟට අපිට ඕනේ වෙනවා කෙසෙල් ගෙඩියක්, චීස් කෑල්ලක්. ඉතින් සාමාන්‍යයෙන් චීස් දෙන්නේ මාස 7න් වැඩි බබාලට. නමුත් මිකෙල් බබාගේ වෛද්‍යවරයාගේ නිර්දේශය මත මිකෙල් බබා මාස 5 ඉඳන් චීස් කනවා. මෙන්න මේ චීස් එක තමයි මම අරන් තියෙන්නේ. මම කලින් වීඩියෝ එකෙත් මේ ගැන විස්තරය කියලා තියෙනවා. පුළුවන් තරම් ලුණු සීනි අඩු චීස් වර්ගයක් තෝරගන්න බබාට. අන්සෝල්ටඩ් චීස් එකක් තෝරගන්න පුළුවන් නම් ඔයගලන්ට ප්‍රශ්නයක් නැහැ. නමුත් ලංකාවේ එහෙම ඒවා නැහැ. රන්කොත කියන ෂොප් එකේ රන්කොත ඉකෝ කියන ෂොප් එකේ තමයි තියෙන්නේ. ඔයගලට එහෙම ගන්න පුළුවන් නම් ගන්න. ඊට පස්සේ මම මේකට අරන් තියෙනවා ඔලිව් ඔයිල්, එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් තමයි ඔයගල ගන්න ඕනේ. අවසාන වශයෙන් සෙසමි ඔයිල් අවශ්‍ය වෙනවා. ඒකත් ඔයගල වර්ජින් සෙසමි ඔයිල් එකම ගන්න. මේ ටික තමයි අපේ කෑම රෙසිපි දෙකටම ඕනේ වෙන්නේ. දැන් මම මේ හොඳට හොදලා තියෙන බඩේරුඟු ටික ලිපේ තියලා තඹ ගන්න තමයි යන්නේ. මේ බඩේරුඟු තැම්බෙන්න ටිකක් වතුර වැඩියෙන් තියන්න. මොකද බඩේරුඟු තැම්බෙන්න ගොඩක් වෙලා යනවා. මේකේ හයිය ගතිය නැති වෙනකම්ම තඹ ගන්න. මේ දැන් මම මේක බලන්නේ ටික වෙලාවකට පස්සේ මේක හොඳට තැම්බිලාද කියලා අපි බලන්න ඕනේ. මේකේ වතුර ටිකක් තියෙද්දිම තමයි මම මේ බලන්නේ. මොකද අපිට මේක බ්ලෙන්ඩ් කරගන්න හොඳට වතුර ඕනේ. මේ බඩේරිඟු හොඳට තැම්බිලා තියෙන්නේ. ඔයගලන්ට පුළුවන් මේක ඇටයක් හපලා බලන්න. මේක හොඳට අමු රස ගිහිල්ලා හොඳට හැපෙනවා නම් අපිට ඕන ගානට ඇවිල්ලා තියෙන්නේ. මේ බඩේරිඟු ඇට අපිට සුපර් මාකට් වලින් ගන්නත් පුළුවන් පැකට් තියෙනවා. ඒ වගේම කරල් ගෙනල්ලා ඒකෙන් ඇට අරගෙන තඹ ගන්නත් පුළුවන්. දැන් අපි මේක ලිපෙන් බාගමු. මේ තියෙන මම බාගත්ත බඩේරිඟු ටික. දැන් මම මේක කොටස් දෙකකට බෙදලා හොඳට බ්ලෙන්ඩ් කරගන්නයි යන්නේ. මේක අපිට මත් ගාලා ගන්න බෑ බඩේරිඟු. මොකද මේක හයියයි. ඉතින් මම බ්ලෙන්ඩ් කරලා තමයි මේක ක්‍රීම් පේස්ට් එකකට ගන්නෙ. මම මේ විදිහට එක කොටසක් අරගෙන මේ බ්ලෙන්ඩර් කප් එකට දාලා වතුර මුකුත් දාන්නේ නැතුව තමයි බ්ලෙන්ඩ් කරගන්නේ. ඕගලන්ට මේ බඩේරිඟු ටික තම්බද්දී ඕනම් පොල් කිරෙන් තම්බන්නත් පුළුවන්. එහෙම නැත්නම් වතුරෙන් තම්බන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන මම බ්ලෙන්ඩ් කරගත්ත බඩේරිඟු ටික මේක ඔයගලට පේනවා ඇති ක්‍රීම් පේස්ට් එකක් වෙලා තියෙනවා. මේක මම හොඳටම ක්‍රීම් පේස්ට් එකක් විදිහට අරන් තියෙන්නේ. බඩේරිඟු කෑලි තියෙන කෑලි තිබ්බහම සමහර වෙලාවට බබාලට ඒක දිරවන්නේ නැහැ. ඒ නිසා තමයි මම මේ ක්‍රීම් පේස්ට් එකක් අරන් තියෙන්නේ. ඉතින් මේක හොඳටම මේක ඝන වැඩි වගේ නම් ඔයගලට පුළුවන් වතුර ටිකක් හරි එහෙම නැත්නම් ඔය පොල් කිරි හරි පාවිච්චි කරපු දෙයක් වැඩි ගොඩක් හින්දන්න නැතුව වතුර ගතිය ටිකක් තියෙද්දිම බ්ලෙන්ඩ් කරගන්න. එතකොට මේක ටිකක් දියාරුවට ගන්න පුළුවන්. දැන් මම මේ වගේ කප් එකකට මේ ටික දා ගන්නවා වෙනම. ඒ ටික මම වෙනම දාගෙන ඉතුරු බඩේරිඟු ටිකත් මම මේ විදිහට බ්ලෙන්ඩ් කරගන්න තමයි යන්නේ. මේ තියෙන මම දෙවෙනියට බ්ලෙන්ඩ් කරගත්ත බඩේරිඟු කොටස. ඒක මම මේ භාජනයට දානවා. මේකත් කලින් බඩේරිඟු ටික වගේම හොඳට පේස්ට් එක වෙන්න බ්ලෙන්ඩ් කරගන්න. බඩේරිඟු කියන්නේ බර අඩු බබාලට දෙන්න පුළුවන් හොඳ කෑමක්. ඉතින් මේක ප්‍රධාන ආහාරයක් විදිහටත් ඔයගලට දෙන්න පුළුවන්. ඒ වගේම මේ බඩේරිඟු ටිකක් ඇට ගතියට හදාගත්තොත් ඔයගලන්ට පොඩි බබාලට විතරක් නෙමෙයි ඉස්කෝලේ යන ලොකු බබාලට උනත් දෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන මම බ්ලෙන්ඩ් කරලා කොටස් දෙකකට දාගත්ත බඩේරිඟු ටික මේක මම රස දෙකකින් තමයි හදන්න යන්නේ. ඉතින් මම මේ වගේ එක ප්ලේට් එකක් අරගෙන ඒක වෙනස්ම රසකින් තමයි හදන්න යන්නේ. ඒකට මෙන්න මේ කෙසෙල් ගෙඩිය දා ගන්නවා මම. අනිත් එකට චීස් කෑල්ල තමයි ග්‍රේට් කරලා දාගන්නේ. මම මේකට අරන් තියෙන්නේ අද කෝලි කුටු කෙසෙල් ගෙඩියක්. ඔයගලන්ට ඕනම කෙසෙල් ගෙඩියක් ගන්න පුළුවන්. ගොඩක් අය අහනවා බබාලට දෙන්න හොඳ කෙසෙල් මොනවද කියලා. එහෙම හොඳ එකක් කියලා නෑ. බබාලට ඕන දෙයක් දෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට කෙසෙල් ගෙඩිය හොඳට ග්‍රේට් කරලා මේකට දා ගන්නවා. ඔයගලට පුළුවන් හැන්දෙන් හූරලා උනත් කෙසෙල් ගෙඩිය මේකට එකතු කරගන්න. ඉතින් ඔයාගේ බබා කෙසෙල් කන්න අකමැති බබෙක් නම් එහෙමත් නැත්නම් ඔයාට මේ වෙලාවේ කෙසෙල් ගෙඩියක් හොයාගන්න නැත්නම් ඔයාගේ බබාට හඳුන්වලා දීලා තියෙන ඕනම පළතුරක් මේකට එකතු කරන්න පුළුවන්. නමුත් කෙසෙල් කියන්නේ අපේ බබාලගේ බර ඉක්මනින්ම වැඩි කරගන්න පුළුවන් පළතුරක්. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ කෑම එකට කෙසෙල් එකතු කරනවා නම් අපිට බබාගේ බර ඉක්මනින් වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන මම ග්‍රේට් කරගත්ත කෙසෙල් ටික දැන් අපි මේක හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට තව පොඩි දෙයක් එකතු කරනවා රස කරගන්න.
ඒ තමයි මෙන්න මේ වගේ පොඩි නාරං ටිකක්. ඉතින් මේකට නාරං ඕවන්නේ නැහැ. ඔයගලන්ට ලෙමන්, දෙහි, ඒ වගේ ඕනම දෙයක් එකතු කරගන්න පුළුවන්. කෙසෙල් වලට පොඩි ඇඹුල් රසක් ආවහම ඒක හරි රසවත් වෙනවා. ඒ නිසා තමයි මම මේකට නාරං චුට්ටක් එකතු කරගන්නේ. ඊට පස්සේ අපේ ඉතුරු කරගත්ත අනිත් බඩේනගු ටිකට අපේ මේ චීස් කෑල්ල එකතු කරගන්න තමයි මම යන්නේ. මේක හොඳට මේ බඩේනගු ටිකත් එක්ක මික්ස් කරගන්න. ඉතින් මේ චීස් කෑල්ල පොඩක් ස්ප්‍රෙඩ් ගතියට තියෙන්නේ. ඒක ඉක්මනට පොඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පුළුවන් චීස් ස්ප්‍රෙඩ් එක වුණත් පාවිච්චි කරන්න. මේකම ඕනේ නැහැ. ඕනම චීස් එකක් ඔයගලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් බබාලට කොහොමද චීස් තෝරගන්නේ? බබාලට චීස් දෙන එකේ වටිනාකම කොහොමද? ඒ විස්තර ඔක්කොම මම වෙනම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඉතින් මේ තියෙන අපි ෆ්ලේවර්ස් දෙකකින් හදාගත්ත කෑම ප්ලේට් දෙක. ඉතින් මේකට අපි ඔයිල් එකතු කරගන්නත් ඕනේ. ඒක මම කියනම් මේක මම එක වෙලාවක තමයි බබාට දුන්නේ එක වේලකට. මේ විදිහට දෙන්න පුළුවන්. මොකද ගොඩක් බබාලා එකම කෑම එක ගොඩාක් වෙලා කන්න කැමති නැහැ. සමහර වෙලාවට හැඳි දෙකක් තුනක් කාලා ඒගොල්ලෝ නවත්තනවා. එකම රස කන්න කැමති හින්දා. ඉතින් මම ගොඩක් වෙලාවට එකම වේලට මේ වගේ රස දෙක තුනකින් තමයි කෑම හදලා දෙන්නේ. මම දැන් මේකට දාගන්නවා සෙසමි ඔයිල් එක. වර්ජින් සෙසමි ඔයිල් තමයි මේකට දාගන්නේ. මේකෙන් තේ හැඳක් වගේ තමයි මම දාගන්නේ. ඉතින් මේකට මේ ඔයිල් එකම දාන්න ඕනේ කියලා කිසිම හේතුවක් නැහැ. ඔයගොල්ලන්ට ඔලිව් ඔයිල් එහෙම නැත්නම් බටර්, ගී ඕන එකක් මික්ස් කරගන්න පුළුවන්. ඉතින් මම කෙසෙල් එකතු කරලා හදාගත්ත බඩේරිඟු ටිකට ඔලිව් ඔයිල් ටිකක් එකතු කරගන්නවා. ඒකත් තේ හැඳක් වගේ එකතු කරගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ බබාට ආමන්ඩ් ඇට ඒ වගේම කජු ඒ වගේ මොන හරි හඳුන්වලා දීලා තියෙනවා නම් ඒව කුඩු කරලා මේ කෙසෙල් තියෙන එකට රසවත් කරගන්න දාගන්න පුළුවන්. ඒ වගේ මුද්ද රස පළම් වගේ දේවලුත් එකතු කරගන්න පුළුවන්. ඒකම මේ චීස් ප්ලේට් එකට ඔයගලන්ට පුළුවන් තල ඇට වගේ දේවල් කුඩු කරලා එකතු කරගන්න. හැබැයි තල ඇට, ආමන්ඩ් ඒ වගේ දේවල් අපි හඳුනලා දෙන්නේ මාස 8ට වැඩි බබාලට තමයි. ඉතින් මේ තියෙන අපි හදාගත්ත කෑම වර්ග දෙක මේක ඉක්මනට හදලා දෙන්න පුළුවන් කෑම වර්ග දෙකක්. ඔයගොල්ලෝ බබාලකට දීලා කොහොමද කියලා අපිට කියන්න. වෙනදා වගේම අපේ වීඩියෝ එකට ලයික් කරන්න, ඔයගොල්ලෝ යාළුවෝ අතර ෂෙයා කරගන්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඉතින් ඔයගොල්ලෝ දාන ලයික් එක සබ්ස්ක්‍රයිබ් එක හින්දා තමයි මට තව තවත් මේ වගේ වීඩියෝස් ගේන්න ආසෙ හිතෙන්නේ. මොකද ඔයගොල්ලන්ට ඒක වැදගත් වෙනවා කියලා මම දැනගන්නේ. ඔයගොල්ලෝ දාන ලයික් එකෙන් සබ්ස්ක්‍රයිබ් කරන එකේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. ඉතින් තවත් රසවත් රෙසිපි එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.